හැබැයි බැංකු මැනේජර් නැගිටලා යනවා හාමුදුරුවෝ එනකොට. නෑ මෙහෙමයි, ඒකෙදි ඔය ගැන අපිට ඒක සිද්ධිය සම්බන්ධයෙන් කමෙන්ට් කරන්න අමාරුයි. නමුත් ඒකට තියෙනවා පැහැදිලි ක්‍රමවේදයක්, එහෙම වංචාවක් තියලා දෙනවා. අපේ FCRD එකට පැමිණිල්ලක් විදියට ස්වාමීන් වහන්සේට දැනුම් දෙන්න පුළුවන්. සෝෂල් මීඩියා එකේ ගියා කියන එකම දැන් ඔබතුමාම කිව්වනේ, දැන් සෝෂල් මීඩියා යන්නේ හැම එකම අපිට එහෙම අරගෙන ක්‍රියා කරන්න බෑ. අපි මේක ඇත්තද බොරුද කියන එක. ඔන්ලයින් වංචා ගැන අපි දන්නවනේ, අර අපි තැන්පතු වෙන අය අදිනවා අපේ ගිණුම් වලින් නොයෙකුත් වංචා තියෙනවා. ඒතර මම අහන්නේ දැන් යම්කිසි කෙනෙක් තමන්ගේ ඉතුරු කිරීම ගිණුම ඔන්ලයින් ෆැසිලිටි එක අරගෙන නැත්තම්, ඔන්ලයින් ක්‍රමයට ගනුදෙනු කරන පහසුකම අරගෙන නැත්තම්, පාස්පොත විතරයි නම් තියෙන්නේ, ඒ අයගේ ගිණුමෙන් කවුරු හරි සල්ලි ඇද්දොත් ඒක මේ ගිණුම හිමියාගේ වරදක්ද බැංකුව ඒකට වග කියන්න ඕනද? මොකද මම මේක විශේෂයෙන් අහන්නේ අර අම්පිටියේ සුමන රතන හාමුදුරුවෝගේ ලක්ෂ 2 ගානක මුදල් මහජන බැංකුවේ මඩ කලපුවේ දාලා ඒක විමසන්න ගියාම මැනේජර් නැගිටලා යනවා, සිකියුරිටි එක ඇවිල්ලා තමයි උත්තර දෙන්නේ. එතකොට දැන් ගනුදෙනුකාරයෙක්ගේ ප්‍රශ්නෙකට සිකියුරිටි එකට පුළුවන් ද උත්තර දෙන්න ගනුදෙනුකාරයෙක්ගේ ප්‍රශ්නෙකට? එතකොට ඒකෙදි ඒ හාමුදුරුවෝ කියන්නේ මම පාස්පෝට් විතරයි මට තියෙන්නේ, මං සල්ලි දාලා තියෙනවා 2 ලක්ෂ ගානක් පාස්පෝට් තියෙනවා. නමුත් ඔන්ලයින් ෆැසිලිටි එක මම අරන් නෑ, ඔන්ලයින් කිසිම ගනුදෙනු කරන්න පහසුකමක් අරන් නෑ. ඉතින් ලක්ෂ 2 ගානක් ඒ හාමුදුරුවන්ගේ සල්ලි අරගෙන තියෙන. ඉතින් ඔන්ලයින් වංචාවක් වෙන්න පුළුවන් ඒක. හැබැයි බැංකු මැනේජර් නැගිටලා යනවා හාමුදුරුවෝ එනකොට. නෑ මෙහෙමයි, ඒකෙදි ඔය ගැන අපිට ඒක සිද්ධිය සම්බන්ධයෙන් කමෙන්ට් කරන්න අමාරුයි. නමුත් ඒකට තියෙනවා පැහැදිලි ක්‍රමවේදයක්, එහෙම වංචාවක් තියලා දෙනවා. අපේ FCRD එකට පැමිණිල්ලක් විදියට එතුමාට ස්වාමීන් වහන්සේට දැනුම් දෙන්න පුළුවන්. මං දන්නේ ඒක දැනුම් දීලා තියෙනවද කියලා. අපි මං දන්න විදිහට එහෙම නැත්තම් ඒක පැහැදිලිව පේන වංචාවක් නම් පොලිසියට ගිහිල්ලා ඒ සම්බන්ධ කටයුතු කරන්න පුළුවන්. එතකොට ඒ දැන් ඔය මීඩියා එකේ යන දෙයක් බලාගෙන මං හිතන්නේ අපිට එහෙම අපිට ක්‍රියාමාර්ග ගන්න බෑ. නමුත් එහෙම දෙයක් වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ක්‍රමවේද තියෙනවා. ඒ ගැන ගිහිල්ලා කාටද දැනුම් දෙන්න ඕන, අපට දැනුම් දෙන්න පුළුවන් මහ බැංකුවට. නැත්තම් ඒ තියෙන නීති ක්‍රියාත්මක කරන අයට දැනුම් දෙන්න පුළුවන්. ඒ අනුව ඒ ක්‍රියාමාර්ග ගන්න ඕන. ඒක අර සෝෂල් මීඩියා එකේ ගියා කියන එකම දැන් ඔබතුමාම කිව්වනේ, දැන් සෝෂල් මීඩියා යන්නේ හැම එකම අපිට එහෙම අරගෙන ක්‍රියා කරන්න බෑ. අපි මේක ඇත්තද බොරුද කියන එක ඒ වික්ටිම වෙච්ච පුද්ගලයාගේ පැමිණිල්ලක් විදියට ආවොත් අපි අනිවාර්යයෙන්ම මේ ගැන හොයලා බලනවා. අධිපතිතුමා, ඒ කියන්නේ උන්වහන්සේ සමහරට ඔය මූල්‍ය පාරිභෝගික සබඳතා දෙපාර්තමේන්තුව ගැන නොදන්නවා වෙන්න පුළුවන්. ඉතින් උන්වහන්සේ දන්නේ තමන් තැන්පත් කරපු බැංකුවේ මැනේජර් හම්බ වෙලා තමන්ගේ ප්‍රශ්න කියන්න. හැබැයි මැනේජර් හාමුදුරුවෝ යනකොට පිටවෙත ගියාම සිකියුරිටි එක ගනුදෙනුකාර ප්‍රශ්න ගැන තැන්පතු ගැන සිකියුරිටි එකට පුළුවන් ද ගනුදෙනුකාරයෙකුට? මෙහෙමයි, එතන වෙච්ච සිද්ධිය ගැන පැහැදිලිව දන්නේ නැතුව ඒ ගැන මං හිතන්නේ අපි ඒ ගැන කමෙන්ට් කරන එක දැන් ඔබ තියෙන ඔබතුමා කියන විදිහට ඒ බැංකුවේ කොහොමද උනේ කියන එක ගැන ඔබතුමා කියන්නේ ඔහොමම නම් මං හිතන්නේ බැංකුවක ඒ ක්‍රියා කරන ආකාරය වැරදි. සිකියුරිටි එක කෙනා කියන බැංකුව ආරක්ෂා කිරීම මිසක් ගනුදෙනුකරුවත් එක්ක ගනුදෙනු කරන්න නෙවෙයිනේ. ඉතින් ඒක කොහොමද උනේ කියන එක මම හිතන්නේ අනිවාර්යයෙන්ම මේ ස්වාමීන් වහන්සේ ගිහිල්ලා පොලිසිය පැමිණිල්ලක් කරන එක තමයි මම කාරණේක ඉල්ලා සිටින්නේ. එතකොට ඒ ගැන හෝ අපිට පැමිණිලි කරන්න. එතකොට අපි ඒක සොයා බලන්න පුළුවන්. අධිපතිතුමා, මම පොදුවේ ඒ කියන්නේ ඒක උදාහරණයක් විතරයි. පොදුවේ ඔය වගේ මුදල් ඇදලා තියෙන ඕන තරම්. එතකොට දැන් අපි හිතමු මගේ තැන්පතු ගිණුමක් තියෙනවා, පාස්පෝට් පොත විතරයි, මං ඔන්ලයින් ෆැසිලිටි එක අරගන්න නැතුව මගේ ගිණුමෙන් සල්ලි ඇද්දොත් එහෙම ඒක ඒක අනිවාර්යයෙන් වංචාවක්. බැංකුව වතින් කරන වංචාවක්. ඒ කියන්නේ බැංකුවේ තමන්ගේ පාස්පෝතේ තියෙන මුදල් බැංකුවේ තියෙන මුදල් නැති වුණා නම් ඒක බැංකුවක් කියන්න ඕනේ. එහෙම පෙන්වන්න ඕන කොහොමද ගනුදෙනුකරුවෙක් ඇවිල්ලා මේකක් අත්සන් කරලා මුදල් ගත්තද පාස්පෝතෙන්. පාස්පෝතේ දැන් ඇවිල්ලා බැංකුවේ මුදල් ගන්න ඕන. ඒතර ඒ සාක්ෂි තියෙන්න ඕන. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම ගැනුම් හිමියට අයිතියක් තියෙනවා මේ මුදල නැවත. එහෙම වංචා මේ ඉතිහාසයේ ඕන තරම් වාර්තා වෙලත් තියෙනවා, ක්‍රියාත්මක කරලත් තියෙනවා, වංචා මූල සඳහන් කරලත් තියෙනවා. ඒ අනුව ගනුදෙනුකරුවෝ නැවත මුදල් ලබාගෙනත් තියෙනවා. ඒ ක්‍රමවේදයක් තියෙනවා පැහැදිලිවම. එහෙම කරන්න බෑ. මොකද එහෙම වුණොත් එන්නේ බැංකුවක් පිළිබඳ විශ්වාසයක් නැති වෙනවනේ. තමන්ගේ ගිණුමේ තියෙන මුදල් මේ ඔන්ලයින් සම්බන්ධයක් නෑ ඔබතුමා කියන එකට. ඒක තමන් ඔව් ඒක තමයි දැන් මැනේජර් පැහැදිලි කරලා දෙන්නේ නැතුව මැනේජර් නැගිටලා යනවා, සිකියුරිටි එක ඇවිල්ලා උත්තර දෙන්නේ. ඔව් නෑ ඒ සිද්ධිය නෑ ප්‍රශ්න දෙකක් එතෙන්දි මං හිතන්නේ අපි අර බැංකුව වසන්ත මොනවද කියන්නේ තියෙනවා? පේමන්ට් සෙටල්මන්ට් සම්බන්ධ. පොඩ්ඩක් එතන පැහැදිලි කිරීමක් කරන්න ඕනේ ශාන් කියපු ප්‍රශ්නෙට. අපි හිතමු පාස්පෝට් විතරයි තියෙන්නේ කියලා. දැන් එතුමා ඔන්ලයින් හැටියට සම්බන්ධ නොවී තියෙන්න පුළුවන්. නමුත් එතුමාට මොකක් හරි කොහෙදි හරි කෝල් එකක් ලැබිලා ඇති ඔබට ආයෝජනයක් තියෙනවා, නැත්නම් ඔබට තෑගි පාර්සලයක් ලැබිලා තියෙනවා. එහෙමත් නැත්නම් එතුමා එතුමාගේ. මොකක් හරි ආධාරයක් උපකාරයක් ඉල්ලලා ගිණුම් අංකය සහ දුරකථන අංකය දීලා තියෙන්න පුළුවන්. එතකොට වෙන්නේ වංචාකාරයෙක් අර අහිංසක පුද්ගලයාට කතා කරලා ඔබට මම රුපියල් මේ කිසියම් තෑග්ගක් දෙන්නම්, මෙන්න මේ ප්‍රමාණය මගේ ගිණුමට දාන්න කියලා දෙන්න පුළුවන්. නැත්තම් ඔබට නොම්මරයක් ඇවිල්ලා ඇති චුට්ටක් මට බලලා කියන්න පුළුවන් කියලා. එතකොට නොදැනුවත්වම කරන්නේ OTP එක අර වංචාකාරයත් එක්ක වංචාකාරයාට මේ පුද්ගලයා ලබා දෙනවා. එතකොට ඒ OTP එක ලබා දීම තුළින් අර මේ අහිංසක පුද්ගලයාගේ ගිණුමට ඇක්සස් එක එහෙම නැත්තම් ප්‍රවේශය ලබා ගන්න අර වංචාකරුට හැකි වෙනවා. එහෙම කරලා තමයි ඔය ගොඩක් වෙලාවට අරගෙන තියෙන්නේ. ගොඩක් වෙලාවට අපිට දැනලා අපි අධ්‍යයනය කරලා තියෙන දේවල් බැලුවහම හැමතිස්සෙම කොතනදී හරි මේ අගතියට පත්වෙච්ච පුද්ගලයෝ තමන්ගේ OTP එක ෂෙයා කරලා තියෙනවා, ගිණුම් අංකය ෂෙයා කරලා තියෙනවා. එහෙම නැති අවස්ථාවල් වලදී අර ඔබ මුලින්ම කියපු ආකාරයේ වංචාවල් අපිට වාර්තා වෙලා නැහැ මේ වෙද්දී. දැන් ඒක පැහැදිලි කර දෙන්නේ නැතුව මැනේජර් නැගිටලා ගිහිල්ලා සිකියුරිටි එකෙන් උත්තර දෙන්නේ. ඒක ඉතින් ඒක පැමිණිලි කරන්න ඕනේ බැංකුවට මං හිතන්නේ මුලින්ම අදාළ බැංකුවේ කළමනාකරණය බැංකු නියාමනය කරන්නේ ශ්‍රී ලංකා මහ බැංකුවනේ. ඒතර බැංකු මැනේජර් කෙනෙක් මම මගේ පාස්පෝතේ තැන්පතුව ගැන පැහැදිලි කරගන්න යනකොට අපිට වාර්තා කරන්න නැති දේවල් අපිට ගිහිල්ලා කරන්න අමාරුයි. මේ මොකද කවුරු හරි කෙනෙක් එක්ක කස්ටමර් එහෙම නැත්නම් බැංකුව වාර්තා කරන්න ඕනේ ඒක. එහෙම කරොත් තමයි අපිට ඒ ගැන අපිට පරීක්ෂණ මැදිහත් වෙන්න පුළුවන්. නැත්නම් ඒක බැංකුව අනිවාර්යයෙන්ම බැංකුව පැත්තෙන් මං හිතන්නේ ලොකුම රෙපියුටේෂන් ඩැමේජ් එකක් බැංකුවට එහෙම එකක් බැංකුවල වෙනවා නේද? ඒක පළවෙනි වගකීම තියෙන්නේ බැංකුවට දෙයක් වුණා නම් ඒ ගැන විසඳුමක් හොයලා බලලා ඒ ගැන අවශ්‍ය කරන ප්‍රතිකර්ම කරලා ඒ ගැන සම්බන්ධයෙන් ජනතාවට දැනුම් දෙන්නත් ඕන තැන්පතුකරුවන්ට. ඇත්ත වශයෙන්ම අර මූල්‍ය පාරිභෝගික සමතා දෙපාර්තමේන්තුව ගැන ප්‍රචලිත කරන්නේ ඒකේ හොට්ලයින් එක ප්‍රචලිත කරන්න මාධ්‍ය විදියට අපි කටයුතු කරනවා. නමුත් මහ ජනතාව තහම මේ ගැන දැනුවත් නෑ. මහ බැංකුවට දැනුවත් කරන්න. මේ ඒකයි වැඩේ වෙලා තියෙන්නේ. ඔවුන් කරන්නේ බැංකුවේ මැනේජර් කියලා පැමිණිලි කිරීම. ශ්‍රාම හොට්ලයින් නම්බර් එක දන්නවනේ 2935 1935 35 තමයි රිපෝට් කරන්න ඕන. Governor, you mentioned about FinCERT. There's an allegation that that FinCERT can bark but doesn't have any teeth, as in enforcing. Enforcing what? The financial sector computer security incident response team. That doesn't come under Central Bank regulation. What is that? But FinCERT, no? Yeah. So I think Director Payment Settlement can respond to that. පොඩි උත්තරයක් දෙන්නම්. FinCSIRT එක ඇත්තටම එස්ටැබ්ලිෂ් කරලා තියෙන්නේ මොකක් හරි ඉන්සිඩන්ට් එකක් වුණොත් ඒ ඉන්සිඩන්ට් එක ගැන හොයලා බලලා අනිත් පාර්ශවත් එක්ක ඒ යම්කිසි පාර්ශවයක් අගතියට පත් වෙලා තියෙනවා නම් කොහොමද ඒ අගතියට පත් වුනේ සහ ඒ අගතියට පත් වීමට හේතුව මොකද්ද හොයලා අනිත් අයව දැනුවත් කරන්න. නමුත් FinCSIRT එකට අර ඔබතුමා කිව්වා වගේ බලයක් නැහැ පොලිසිය මේ කිසිම දෙයක් ඒකට විරුද්ධව ගන්න. ඔවුන්ටත් අර නීතිමය මාර්ගය හරහා ගිහිල්ලා පොලිසියට දැනුම් දීලා එහෙම නැත්නම් Facebook හරහා වංචාවක් වෙනවා නම් Facebook ආයතනයට ඒක මේ දැනුම් දීලා වෙබ්සයිට් එක ඩවුන් කරලා ඒ වගේ දෙයක් තමයි ඔවුන්ට කරන්න පුළුවන්. නමුත් ඔවුන්ට නීතිමය බලයක් නැහැ. ඕකේ. එතකොට FinCSIRT එක සාමාන්‍ය සෙන්ට්‍රල් බැංක් එකේ ඒ කියන්නේ ඇතුලේ ලොකේටඩ් වෙලා තියෙන එකද? නෑ, සෙන්ට්‍රල් බැංක් එක ඇතුලේ ලොකේට් වෙලා නෙමෙයි තියෙන්නේ. ඒක වෙනම ලංකාපේ ආයතනය තමයි වෙනම ඉන්ඩිපෙන්ඩන්ට් ඩිවිෂන් එකක් හැටියට දැනට ස්ථාපනය කරලා තියෙන්නේ.